හායි යාළුවනේ, කොහොමද ඔයාලට? අද මම ඔයාලව එක්කගෙන යන්නේ හරිම ලස්සන වර්ණවත් ගමනකට. මේ බලන්නකෝ, මේක නිකම්ම ආස්මි එකක් නෙවෙයි. මම අද හැදුවේ ස්වභාවික වර්ණ 4කින් හැඩවුණු රේන්බෝ ආස්මි එකක්. මේකේ තියෙන විශේෂ රහස තමයි ආස්මි වල නූල් පදම ලස්සනට ගන්න මම පාවිච්චි කළේ කොමාරිකා. ඔන්න දැන් තමයි මගේ රහස් සමුද්‍රව්‍ය වෙලාව. සාමාන්‍යයෙන් අපි ආස්මි හදන්න පාවිච්චි කරන්නේ දවුල් කුරුඳුනේ. හැබැයි මම ඒ වෙනුවට නැවුම් කොමාරිකා සාරය පාවිච්චි කරනවා. මම දන්නවා ඒකින් මේ ආස්මි එකේ නූල් පදම හරියට සියුම්ම සහ ලස්සනට ගන්න මට පුළුවන් කියලා. දැන් බලමු කොහොමද මේ කොමාරිකා සාරය නිවැරදිව හදාගන්නේ කියලා. ලෙල් අයින් කරලා මේ වගේ ජෙල් එක විතරක් වෙන් කරගන්නවා. ඊට පස්සේ මේ ජෙල් ටික බ්ලෙන්ඩර් එකට දාලා හොඳට බ්ලෙන්ඩ් කරගන්න. මතක තියාගන්න, මෙතෙන්දී වතුර පොඩක්වත් එකතු කරන්න එපා. මේක හොඳට බ්ලෙන්ඩ් වුණාම හරිම සිනිඳු ඇලෙන සුළු දියරයක් ලැබෙනවා. දැන් මම මේ ආස්මි මිශ්‍රණය හදාගන්න ලෑස්තියි. මුලින්ම මම හොඳින් හලාගත්ත හාල් පිටි වලට රස අනුව ලුණු ස්වල්පයක් එකතු කරලා හොඳට කලවම් කරනවා. ඊට පස්සේ මම මේකට උකු පොල් කිරි ටිකෙන් ටික එකතු කරනවා. මේ පොල් කිරි ටිකෙන් ටික එකතු කරලා මධ්‍යස්ථ ඝනකමක් එනකම් මෙන්න මේ විදිහට මිශ්‍ර කරගන්නවා. අවසාන වශයෙන් තමයි මම අර හදාගත්ත විශේෂ කොමාරිකා ජෙල් එක මේකට එකතු කරන්නේ. කොමාරිකා ජෙල් එක එකතු කළාම මේ මිශ්‍රණය හරිම ඇලෙන සුළු සිනිඳු පදමකට එනවා. බලන්න මේක කොච්චර ලස්සනට වැටෙනවද කියලා. මෙන්න මේ පදම තමයි අපේ ආස්මි නූල් ලස්සනට එන්න උදව් වෙන්නේ. මම සාමාන්‍යයෙන් කිසිම කෑමකට කෘත්‍රිම වර්ණ පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් මේ රේන්බෝ එක හදන්න මම තෝරගත්තේ ස්වභාවික දේවල්. නිල් කඩ රොඩු මල්, ඒ වගේම බීට්රූට්, ඒ වගේම කැරට්, ඒ වගේම තමයි ලස්සන කොළ පාටක් ගන්න මම කොත්තමල්ලි කොළ පාවිච්චි කළා. මම දැන් මේ හැම එකකම යුෂ අරගෙන යුෂ වෙන් කරගන්නවා. දැන් තෙල් හොඳින් රත් වුණාට පස්සේ මම මේ මිශ්‍රණය හරිම පරිස්සමින් තාච්චියට වක් කරනවා. මේ නූල් මෙන්න මේ විදියට පදම කැඩෙන්නේ නැතුව එන්න ඕනේ. එක පැත්තක් බෙදුනට පස්සේ මම ඒක දෙකට නමලා තෙල් බේරෙන්න තියනවා. මම්මගේ වර්ණ 4ෙම ආස්මි මේ විදිහට ලස්සනට බෙද ගන්නවා. දැන් මෙන්න මේ පියවර තමයි ඊටාම වැදගත්. මේ බැදගත් ආස්මි ටික අඩුම තරමින් දවසක්වත් නිවෙන්න තියෙන්න ඕනේ. ඊට පස්සේ තමයි මේවා දෙවෙනි වරට තෙලේ බදින්නේ. දෙවෙනි වරට බදිනකොට තමයි මේ ආස්මි එක හොඳින් පිම්බිලා ලස්සන නූල් පදම ඉස්මතු වෙලා එන්නේ. මේ විදිහට දෙපාරක් බැදීමෙන් තමයි අපිට අවශ්‍ය කරන ඒ නියම කර ගන්න ක්‍රිස්පි රසය ලැබෙන්නේ.
බලන්නකෝ දෙවෙනි පාර වැටපුවාම මේ රේන්බෝ වර්ණ කොච්චර ලස්සනට පේනවද කියලා. ඔන්න දැන් තමයි තියෙන්නේ ලස්සනම හරිය. මම මේ වැදගත් ආස්මි ටික ප්ලේට් එක ලස්සනට අතුරලා ඒ උඩින් මේ චොක්ලට් සහ ඒ වගේම රටින්ගේ පැණි දාලා ලස්සන රට හදිනවා. ඔන්න මගේ රේන්බෝ කෝමාරිකා ආස්මි ලෑස්ති. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. මම යෂ්